Singer Easy Repair. Easy Repair තුළින් අපි ඔබට කියා දෙන දේ ආරක්ෂාකාරී පියවර අනුගමනය කරමින් කිරීම වඩා වැදගත්. ඒ නිසා මේ වීඩියෝ තුළ ඔබ වඩාත් ආරක්ෂාකාරී විය යුතු තැන්වලදී මේ දැක්වෙන අයිකොන් වලින් එකක් හෝ කිහිපයක් මගින් ඔබව දැනුවත් කරනු ඇති. Singer Easy Repair තුළින් අද අපි විමසා බලන්නේ වොෂින් මැෂින් එකේ ඩ්‍රේන් හෝස් එක නැත්නම් වතුර ඉවත් කරන බටය පැතිමාරු කරලා නැවත සවි කරගන්නේ කොහොමද කියලා. අද අපි මේ සඳහා යොදාගන්නේ Singer W01 fully automatic washing machine එකක්. හොඳයි. ඔබ මේ කටයුත්ත ආරම්භ කරන්න පෙර මුලින්ම washing machine එක plug එකකින් ගලවලා විදුලිය විසන්ධි කරගන්න. දැන් ඔබට පේනවා ඇති washing machine එකේ වම් පැත්තේ drain hose එක නැත්නම් වතුර ඉවත් කරන බටේ සවි කරලා තියෙන්නේ. මේක තමයි original fitting එක. දැන් අපි බලමු drain hose එක සවි කරලා තියෙන පැත්ත මාරු කරගන්නේ කොහොමද කියලා පියවරෙන් පියවර. මුලින්ම මේ back cover එක නැත්නම් පසුපස ආවරණය ඉවත් කරගන්න. දැන් මෙන්න මේ ක්ලිප් එක පුරුල් කරගන්න. දැන් කාපට් එකක් වගේ යමක් බිමට එලලා වොෂින් මැෂින් එක මෙන්න මේ ආකාරයට දික් අතට හිමින් සීරුවේ බිම ලිගා කරන්න. ඊට පස්සේ මෙන්න මේ පෙනෙන රෙඩ් ගාඩ් එක ගලවලා ඉවත් කරගන්න. දැන් මෙන්න මේ පැත්තේ තියෙන ලොක් එක ඇරලා ඩ්‍රේන් හෝස් එක සීරුවට ගලව ගන්න. ඊට පස්සේ ඩ්‍රේන් හෝස් එක මේන් ටබ් එකෙන් පරිස්සමට ගලවලා ඉවතට ගන්න. හරි. දැන් ඔබට පේනවනේ මේ දකුණු පැත්තේ තියෙන ඩ්‍රේන් හෝස් කව එක. ඒක ගලවලා ඒක අපි හයි කරගමු කලින් ඩ්‍රේන් හෝස් එක ගලවපු පැත්තට. ඒ කියන්නේ ඔරිජිනල් පැත්තට. ඒකෙන් අපිට බටේ ගලවලා හිස් වෙච්ච පැත්ත ආවරණය කරගන්න පුළුවන්. දැන් අපිට ඩ්‍රේන් හෝස් එක මේන් ටබ් එකට සවි කරගන්න පුළුවන්. මුලින්ම ක්ලිප් එක දාගන්න. ඉන්පස්සේ ඩ්‍රේන් හෝස් එක අලුත් පැත්තට නැත්නම් අපි මාරු කරන පැත්තට හරවලා පරිස්සමට හරියට ලොක් කරගන්න. දැන් රෙඩ් ගාඩ් එක එන දාලා නැවත සවි කරගන්න. හරි. දැන් වොෂින් මැෂින් එක හරි අතට කෙලින් කරගන්න. දැන් බෑක් කවර් එකත් ඇන දාලා නැවත සවි කරගන්න. දැන් ඔබට පුළුවන් වොෂින් මැෂින් එකට විදුලි සැපයුම ලබා දීලා ඒ ක්‍රියාකාරීත්වය නිසි පරිදි සිදු වෙනවද නැද්ද විමසා බලන්න.